අද කතා කරන්නේ if ගැනයි else if ගැනයි else ගැනයි. මේක පාවිච්චි කරන මොකක් හරි ඩිසිෂන් එකකට එන්න. ඒ කිව්වේ මේක තුන වුණොත් මෙයා මෙන්න මේක කරන්න ඕන. එක්කෝ මේක නොකර ඉන්න ඕන. මේ වගේ දෙයක් පෙන්වන්න ඕන. ඉතින්ලා මං දාපු සිම්පල් කැල්කියුලේටර් එකක් හදන වීඩියෝ එක බලන්න නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එකෙන් ගිහලා ඒ වීඩියෝ එකත් බලන්න. මොකද ඉස්සරහට මම ඇඩ්වාන්ස් කැල්කියුලේටර් part 1 කියලා එකක් ගේනවා. ඒකෙදි ටිකක් ඇඩ්වාන්ස් විදියට කැල්කියුලේටර් එක හදාගන්න විදිය ගැන කතා කරනවා. එහෙනම් දැන් යමු වීඩියෝ එකට. ඉස්සරම කතා කරමු if ගැන. if ගැන කතා කරන්න කලින් අපි input එකක් ගමු user එකෙන්. මේකට variable එකක් හදාගන්නවා a සමානයි input what the age නෙමෙයි username එයාගේ ස්පේස් එකක් තියලා මෙහෙම කරනවා. හරි. ඊට පස්සේ මම මේකට if කියලා දාගෙන a සමාන වුණොත් ස්පේස් එකක් තියලා සමාන ලකුණු දෙකක් දාන්න ඕන. සමාන වුණොත් කියන එක පෙන්නන්න. සමාන වුණොත් මොන username එකට සමාන වුණොත් මේක උද්දෘත කමා දෙකක් දාලා ඒක ඇතුලේ සමාන වෙන්න ඕන එක. මෙයා මේකට සමාන වුණොත් වෙන්න ඕන ටික කරන්න නම් මෙතන සමාන වෙන එක දාන්න ඕන. සමාන වෙන්න ඕන කියුබිට් කියන එකට. කියුබිට් කියන එකට සමාන වුණොත් වෙන්න ඕන ටික මෙන්න මෙතනින් ලියන්න ඕන. මම දැන් දානවා print correct. හරි. මේක දැන් run කරලා බලමු. මට කියන්න අමතක වුණ දෙයක් තමයි මෙන්න මෙතන අනිවාර්යෙන් මෙන්න මේක දාන්න ඕන. මොකද නැත්තම් යාට අඳුර ගන්න බෑ මොන ටිකද කරන්න ඕන කියලා. හරි. මේක run කරමු එහෙනම්. username එක විදියට මම දැන් qubit ම දානවා. bit. හරි correct කියලා පෙන්නනවා. අපි මෙතන correct කියලා දුන්නා. මෙතන correct print කරනවා correct කියලා. එතකොට if එකේ ඔච්චරයි තියෙන්නේ. if එකෙන් අපිට තව මේ එකක් ගන්න ඕනොත් මේ වගේ if එකක් දාලා a සමාන වුණොත් q print q කියලා දාමු q. දැන් මේක run කරලා බලමු. q කියලා දාමු q. හරි. if දෙකක් දාලත් මේක කරන්න පුළුවන්. එහෙම නැතුව තව විදියක් තියෙනවා. ඒ තමයි else if නෙමෙයි if. මෙතෙන්ට el දාලා if දැම්මමත් ඒක හරි. if එහෙම වුණොත් එහෙමත් නැතුව වුණොත් කියලා වගේ තමයි කියන්නේ. හරි. ඊට පස්සේ තියෙන්නේ else. ඒ මොකකටවත් අයිති උන්නට. ඒ කිව්වේ මේකටත් අයිති නෑ. මේකටත් අයිති නෑ. මේකටත් අයිති නෑ. මේකටත් අයිති නෑ. මේක වැඩිපුරම පාවිච්චි කරන්න හේතුව තමයි මේක දැන් පාවිච්චි කරන්නේ පොඩි වැඩකට. මේක ඉන්පුට් එකක් ආවොත් මොකක් හරි නෝ කියලා ඒකට මොකද chance එකක් දෙන්නේ නැති නිසා else එකෙන් පුළුවන් ඒකට chance එකක් දෙන්න. ඒ කිව්වේ එහෙනම් බලමු. if එක මෙහෙම දීලා මේක අයින් කළා. else එකක් නැතුව run කරලා බලන්න. username q. ඔන්න q කියලා මොකුත් පෙන්වන්නේ නැහැ. incorrect නැත්තම් මොකක්වත් පෙන්වන්නේ නැති නිසා තමයි else දාන්නේ. නැතුව if දාලා ගිහිල්ලා ඔය වටින සෙට් එකටම ඉන්න එපා. එහෙම බැරි නිසා තමයි මේක කරන්නේ. දැන් else දාලා කරන් පස්සේ print කරනවා incorrect. මෙතනින් input එක මොන වචනයක් ආවත් මෙතෙන්ට හරි ගියේ නැති වුණොත් ඒක මේ a කියන එකට මොන වචනයක් ආවත් if එකට හරි ගියේ නැති වුණොත් මෙතනින් ඒකට answer එකක් දෙනවා incorrect කියලා. හරි run කරලා q කියලා q දැක්කනේ incorrect. අපි මෙයාට
ඩික්ෂනරි වගේ වචන සේරම කියලා නැහැ මෙහෙම આવොත් මෙහෙම කරන්න කියලා. හැබැයි මේකට සමාන වුනේ නැති වුණ ගමන් මෙයා දානවා incorrect කියලා. අන්න ඒක තමයි මේකෙන් කරන්නේ else එකෙන්. අපි දැන් අර නම එකතු කරලා හදමු. එතෙන්ට දැන් දාමු elif a සමාන වුණොත් q answer එකක් දෙන්න print correct it. හරි. ඔන්න ඕක. මම මේක ටිකක් මේව කරලා තියන්න. මේකත් අයින් කරන්න. හරි. දැන් මේක run කරලා බලමු. run මේ username එක විදිහට දැන්ට මම දෙන qubit. එතකොට correct කියලා පෙන්නනවා. හරි. ආයෙ run කරමු. ආයෙ run කරනවා q කියලා දාලා. හරි correct. ආයෙ මම මේක run කරනවා. qb incorrect. හරි. ඒ ප්‍රෝග්‍රෑම් එක හරි. අද කතා කරේ මෙන්න මේ තුන ගැන. if else. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. අනිත් වීඩියෝ එකත් ටිකක් විශේෂයි. ඇඩ්වාන්ස් විදියට කරන්නේ කොහොමද කියලා තමයි කතා කරන්නේ. කැල්කියුලේටර් එක ඇඩ්වාන්ස් කරලා